Amila Pro YouTube channel එකට අදත් මගේ යාළුවෝ සියලු දෙනාම බොහොම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලට මේ අරගෙන ඇවිල්ලා තින්නේ සුපිරි එක්ස්චේන්ජර් එකකට. මේකේ නම තමයි Phemex. ඉතින් Phemex කියන්නේ Binance වගේම සුපිරි එක්ස්චේන්ජ් එකක්. මිලියනයකටත් වඩා යූසර්ස්ලා ප්‍රමාණයක් මේ විදිහේ මේ Phemex එක්ස්චේන්ජ් එක භාවිතා කරනවා. ඒ වගේම අවසාන පැය 24 තුලදී බිලියන් ගණන් මේකේ ට්‍රේඩින් කරලා තියෙනවා. ඉතින් මේක විශ්වාසවන්තදායි සුපිරි ෆාස්ට් එක්ස්චේන්ජ් එකක්. ඉතින් අද ඔයාලට මේ අරගෙන එන්නේ රිවිව් එකක් Phemex ගැන. ඒ වගේම අමතක කරන්න එපා. ඔයාට මේ Phemex එක ජොයින් වෙනවාට $100ක වෙල්කම් බෝනස් එකක් ඔයාට මෙතනදී හම්බ වෙනවා නිකම්ම. ඉතින් ඔයාට මේ වෙල්කම් බෝනස් එක ගන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම ඔයා පල්ලෙහා තියෙන link එකෙන් ගිහලා register වෙන්න ඕනේ. ඉතින් ඔයාට දැන් බලා ගන්න පුළුවන් මගේ description එකේ සහ comment section එකේ මම pin කරලා තියෙනවා මගේ link එක. ඒ link එකෙන් ගියොත් විතරයි ඔයාට මේ $100 ඔයාට free ලබා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් අද අපි කතා කරනවා Phemex එකෙන් කොහොමද සාර්ථක මුදල් හොයන්නේ trade කරලා contract trading සහ spot trading ඒ වගේම කොහොමද මේක ඩිපොසිට් කරන්න කියලා අද මම ඔයාලට කියලා දෙනවා. තම Amila Pro YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි බලමු කොහොමද මේකේ register වෙන්නේ කියලා. පල්ලෙහා තියෙන link එක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් එන්නේ. ඉතින් බොහොම පහසුවෙන් ඔයාලට ඔයාගේ මෙතන email එක දීලා මෙතන password එක දෙන්න තියෙන්නේ. මෙතන මගේ invitation code එක තියෙන්නේ. ඉතින් මෙතන create account කියන එක දුන්නාට පස්සේ ඔයාගේ account එක create වෙනවා. ඊට පස්සේ ඔයාගේ email එකට link එකක් එනවා. ඒ link එක click කරාම ඔයාගේ email verification එක සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට account එක හැදුවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි එන්නේ. ඉතින් අපි බලමු කොහොමද $100 welcome bonus එක ගන්න කියලා. ඉතින් මෙතන products කියලා ඔයාලට බලා ගන්න පුළුවන් option එකක් තියෙනවා. එතන welcome bonus කියලා එකක් තියෙනවා. ඉතින් අපිට බොහොම පහසුවෙන් මෙන්න මේ step ටික follow කරලා අපිට ඒ welcome bonus $100 ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ identification එක verify කරන්න ඕනේ. ඒ වගේම BTC 0.003ක් හරි එහෙම නැත්නම් Ethereum 0.04ක් හරි ඔයාලට deposit කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ step එක follow කරොත් ඔයාලට $10ක් හම්බ වෙනවා. social media follow කළොත් $10ක් හම්බ වෙනවා. ඒ වගේම advance bonus එක විදිහට ඔයාලට $60ක් හම්බ වෙනවා. මෙන්න මේ කියන requirement ටික ඔයා කරන්න ඕනේ. ඒ කියන්නේ BTC 0.05ක හරි USDT 2000ක් හරි මෙන්න මේ අනිත් කියන Ethereum link මේ විදිහේ තියෙන ඕනම එකම එක deposit එකක් කරලා ඔයාලට මේ $60 free දිනා ගන්න පුළුවන්. ඒ වගේම තමයි trading bonus එකක් ආවට හම්බ වෙනවා. මේක single trading bonus එකක්. ඔයාලට තියෙන $500කට වැඩියෙන් spot trading එකක් කරන්න. එතකොට ඔයාලට $10ක් හම්බ වෙනවා. ඒ වගේම contract trading. අපි Binance එකේ අහලා තියෙන future trading කියලා. මේකේ තියෙන contract trading කියලා. contract trading $5000කට වැඩියෙන් කළා ඔයාලට $10ක් හම්බ වෙනවා. එතකොට ඔක්කොම එකතු කරොත් එහෙම ඔයාලට මෙතනදී welcome bonus එක $100ක් හම්බ වෙනවා. මතක තියාගන්න අනිවාර්යයෙන්ම පල්ලෙහා link එකෙන් ගියොත් විතරයි මේ welcome bonus එක ඔයාලට හම්බ වෙන්නේ. හරි අපි එහෙනම් බලමු කොහොමද අපේ ID verification එක කරගන්න කියලා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ ඔයාගේ email address එක තියෙනවා. ඒක උඩ මේ විදිහට click කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මෙතන පහලින් ඔප්ෂන් වගේක් ඉල්ලනවා. ඔයාගේ identification එක කරන්න ඔයාගේ ජාතික හැඳුනුම්පත හරි passport එක හරි driving license එක හරි එයාලා ඉල්ලනවා ෆොටෝ එකක්. ඊට පස්සේ ඔයාගේ selfie එකක් ගන්න එනවා. අන්න ඒ step දෙක follow කරා නම් පැය දෙකක් වගේ කාලයක් ඇතුළතදී ඔයාගේ identification verification එක එනවා. ඉතින් verify වුණා නම් මෙන්න මේ උඩ ඔයා මේ විදිහට ගියාට පස්සේ ඔයාගේ email එක ඉස්සරහින් මෙතන verified කියලා කොළ පාටින් පෙන්නනවා. ඉතින් ඔයාගේ wallet එකට යන්න පුළුවන් මෙතන access කියන එක touch කරාට පස්සේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ spot wallet එකේ BTC තියෙනවා 0.003.9ක්. ඒ වගේම මගේ contract account එකේ USD 20ක් තියෙනවා. අපි බලමු කොහොමද මේක deposit එකක් කරගන්න කියලා එහෙනම්. ඉතින් අනිවාර්යෙන් අපිට මේක trade කරලා සල්ලි හොයන්න ඕන නම් අනිවාර්යෙන් අපිට deposit කරන්න ඕනේ මේකට. ඉතින් අපි බලමු කොහොමද එහෙනම් මේකට deposit කරගන්නේ කියලා. ඉතින් ඔයාට මෙන්න මේ access කියන එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන deposit කියලා option එකක් තියෙනවා. මෙන්න මේ විදිහට deposit කියන එකට ගිහිල්ලා ඔයාට තියෙන්නේ bitcoin වලින් හරි ඔයා කැමතිම coin එකකින් deposit කරන්න. ඉතින් ඔයා බලන්න ඕනේ කොහොමද මේ welcome bonus $100 ගන්න කියලා. ඉතින් අද කාලේ $100ක් කියන්නේ රුපියල් 23000ක් 24000ක් වගේ ගාණක්. ඉතින් free මේක ඔයාට ගන්න පුළුවන්. ඒක නිසා ඔයා අර requirement එකේ විදිහට BTC අවශ්‍ය ප්‍රමාණය සහ ඊට වැඩියෙන් මේකට deposit කරත් කමක් නැහැ. ඒ විදිහට ඔයාට BTC deposit කරන්න ඕන නම් මෙන්න මෙතන BTC කියන එක දීලා ඔයාට deposit කරන්න පුළුවන්. ඔයා USDT deposit කරනවා නම් ඔයාට මෙතන USDT කියන එක දීලා
මෙන්න මෙතන තියෙන ඩිපොසිට් කියන එක ක්ලික් කරන්න පුළුවන්. අපි බලමු කොහොමද BTC ඩිපොසිට් කරන්න කියලා. මෙතන BTC කියන එකට ගිහිල්ලා මෙතන ඩිපොසිට් කියන එකට ගියාට පස්සේ ඔයාට මෙතන BTC ඩිපොසිට් ඇඩ්‍රස් එක බලා ගන්න පුළුවන්. ඔයාට QR කෝඩ් එක ගන්න ඕන නම් මෙන්න මෙතනට කර්සර් එක ගෙනිච්චට පස්සේ QR කෝඩ් එක ඔයාට මෙතනදී ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අනිත් coin උත් purchase කරන්න. ඔයාට මෙතනදීම මේ විදිහට USDT කියන එක change කරාට පස්සේ USDT ඇඩ්‍රස් එකත් මෙතන එනවා. අනිකුත් coins උත් ඔයාට මෙතනදී buy කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේකේ ස්පොට් ට්‍රේඩින් කරන්න කියලා. ඉතින් ස්පොට් ට්‍රේඩින් කරන්න ඔයා මේ ප්‍රොඩක්ට්ස් කියන එකට ගිහිල්ලා මෙතන මේ ස්පොට් ට්‍රේඩින් කියන එක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඒ වගේම අමතක කරන්න එපා ඔයාට සතියක කාලයක් ඔයාට 0 piece ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ස්පොට් ට්‍රේඩින් වලදී Binance උනත් එහෙමයි චූටි P එකක් අය කරනවා. ඉතින් මේකේ සතියක කාලයක් යනකම් ඔයාගේ කිසිම P එකක් අය කරන්නේ නැහැ ස්පොට් ට්‍රේඩින් වලදී. ඉතින් මේ විදිහට ස්පොට් ට්‍රේඩින් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඉතින් මේක ක්ලේම් කරගන්න. එතකොට ඔයාට කිසිම P එකක් නැතුව ස්පොට් ට්‍රේඩින් සහ කොන්ට්‍රැක්ට් ට්‍රේඩින් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මගේ ඩිපොසිට් එක මම කරලා තියෙන්නේ BTC වලින්. ඉතින් මම වෙන coin එකක් දැන් purchase කරන්න තමයි හදන්නේ. ඒක නිසා මගේ BTC ටික මම USDT කරගන්න ඕනේ. මම දැන් ඔයාලට පෙන්නන්නම් මගේ තියෙන BTC කොහොමද USDT වලට convert කරගන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන buy sell කියලා option දෙකක් තියෙනවා. මම මෙතන sell කියන එක දීලා ඉවරලා මම මේ limit කියන එක නෙමෙයි මේ market කියන එකට ගිහිල්ලා තමයි මගේ sell එක දාගන්නේ. මම මුලින්ම කියන්නම් ඔයාලට මොකද්ද මේ limit market කියන්නේ කියලා. මේ limit කියන්නේ ඔයාට පුළුවන් මෙතනදී amount එකක් ලබා දෙන්න මෙන්න මේ විදිහට. දැන් යන්නේ market එක 47915ට. ඉතින් මම මෙතන දැම්මොත් එම මේ මගේ coins ටික 48000න් sell වෙන්න කියලා. එතකොට BTC එක 48000කට ගිය හැටිය ඔටෝ මේක sell වෙනවා. ඉතින් මේක කරන්න නම් 48000 මාක් කරලා ඔයාට මෙතන 100% දාලා ඉවරලා මෙතන sell BTC කියන එක දුන්නට පස්සේ මේක confirm කරන්න එනවා. මේ විදිහට මේක confirm කරාට පස්සේ ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් order එක submit වෙනවා. එතකොට මෙතන order price එක මන් දීලා තියෙන්නේ $48000. ඒ කියන්නේ මම මේක buy කරේ ඔයා හිතන්න 47800ට කියලා. එතකොට මේක 48000ට ගියාම මට මගේ බැලන්ස් එක වැඩි වෙනවා. ඉතින් මගේ බැලන්ස් එක වැඩි වෙන හේතුව තමයි මම අඩුවෙන් තමයි buy කරේ. මම වැඩිපුර තමයි දැන් sell කරන්න යන්නේ. ඉතින් මේක 48000ට ගිය හැටිය automatically මගේ BTC ටික USDT වලට convert වෙනවා. ඉතින් ඒක තමයි මේ limit කියන එකෙන් සිද්ධ වෙන්නේ. එතකොට මම මේක පොඩ්ඩක් cancel කරගන්නවා. cancel කරලා ඉවර වෙලා මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ market කියන එක වැඩ කරන්නේ කියලා. market කියන්නේ දැන් යන price එකට ඔයාගේ BTC ටික buy හරි sell හරි කරගන්න පුළුවන්. ඉතින් මගේ දැන් BTC deposit කරලා තියෙන නිසා මට ඕනේ මේක USDT කරගන්න. ඒක නිසා මම මේ sell කියන එකට මේ විදිහට tick එක දාගෙන ඉවරලා market කියන එකට ගිහලා මේ විදිහට 100% දීලා ඉවර වෙලා right මේ විදිහට 100% දීලා ඉවරලා sell BTC කියන එක දෙනවා. දීලා ඉවර වෙලා order එක confirm කරන්න එනවා. order එක මේ විදිහට confirm කරනවා. කන්ෆර්ම් කරාට පස්සේ මගේ ඕඩරේ සෙල් වෙලා තින්නේ. ඉතින් ඒක ඔයගලන්ට බලන්න පුළුවන් ඔයාගේ wallet එකට ගිහිල්ලා මම මෙතන assets එකට ගිහිල්ලා බලනවා මගේ BTC ටික USDT වෙලාද කියලා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මගේ තිබ්බ BTC ටික දැන් USDT වලට convert වෙලා තින්නේ. අපි දැන් එහෙනම් බලමු කොහොමද වෙන coin එකක් buy කරන්න කියලා. ඉතින් මම දැන් Ethereum coin එක buy කරන්න හදන්නේ. ඉතින් බොහොම පහසුවෙන් ඔයාලට මෙතනදී select market කියන එකට ගිහිලා ඔයාලට කැමති coin එකක් මෙතනදී purchase කරන්න පුළුවන්. මේ ADA කියන coin එක මම දැන් purchase කරන්න යන්නේ. ඉතින් මේ විදිහට ADA USDT කියන එක මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේකේ limit එකක් දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් market එකෙන් purchase කරන්නත් පුළුවන්. ඉතින් ලේසියෙන්ම market කියන එකෙන් purchase කරන්න පුළුවන් නිසා මම මෙතන market කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන 100% වෙන්න දාලා right මගේ 187යි 795ක් තියෙනවා USDT මම buy කියන එක ලබා දෙනවා මේ විදිහට. ඊට පස්සේ market එකෙන් confirm කරන්න එනකොට මම මේ විදිහට confirm කරනවා. ඉතින් confirm කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ order එක confirm වුණා. ඉතින් ඔයාලට මේ order history එකට ගිහිල්ලා බලන්නත් පුළුවන්. fillet කියලා මෙතන වැහලා තිනවා. අපි බලමු assets එකට ගිහිල්ලා අපේ coin එක purchase වෙලා තියෙනවද කියලා ADA coin එක. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් පහලින් ADA coin එක purchase වෙලා තිනවා. ADA coins 66ක් ඇවිල්ලා තිනවා. ඉතින් ඔයාලට මේක මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා. මගේ තිබ්බ සම්පූර්ණ USDT balance එකෙන් ADA coin එක මෙතනදී purchase වෙලා තිනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක 150 දාලා ඒ කියන්නේ ඔයාගේ USDT ඔයා ගාව තිබ්බේ $200ක් නම් ඔයාලට 50 දැම්මොත් එහෙම මෙතන වෙන්නේ 150ක්. ඒ කියන්නේ $100කින් තමයි ADA coin එක purchase වෙන්නේ. 75 දැම්මොත් 175කින් වගේ ADA coin එක buy වෙනවා. ඉතින් මේ විදිහට තමයි spot trading එක කරන්නේ. අපි එහෙනම් බලමු කොහොමද
මේකේ contract trading වලින් ඔයාලා සල්ලි හොයන්න කියලා. ඒ වගේම තමයි තම මතක් කරනවා Amila bro YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම අමතක කරන්න එපා පල්ලෙහා තියෙන link එකෙන් ගිහලා Phemex account එකක් හදන්න. එහෙම කළොත් එහෙම ඔයාලට $100ක welcome bonus එකක් හම්බ වෙනවා. ඉතින් මේක ඔයාලට කරන්න නම් ඔයාගේ balance එක USDT වලින් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් BTC වලින් තියෙන්න ඕනේ. මගේ තියෙන්නේ ADA කියන coin එකකින්. ඉතින් මට මේ ADA කියන coin එකෙන් contract එකට දාන්න බැරි නිසා මම මොකද්ද කරන්නේ? මම මේ ADA coin නැවත sell කරගන්නවා. ඉතින් බොහොම පහසුවෙන් මට පුළුවන් මේ sell කියන එකට ගිහිල්ලා market කියන එකට ගිහිල්ලා right මෙන්න මෙතන 100% දාලා මේ ADA කියන coin එක මේ විදිහට sell කරගන්නවා. මම මේක confirm කරනවා. ඔයාලට පේනවා ADA coin එක දැන් sell වෙලා තියෙනවා. මගේ කිසිම P එකක් අය කරේ නැහැ. මොකද මම මේකේ VIP එකේ තමයි ඉන්නේ trial එකක් දවස් 7ක් යනකම්. ඉතින් කිසිම P එකක් නැතුව මේක කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් Binance වල හැම wallet එකකම P එකක් ගන්නවා. ඉතින් ඒ P එකම තමයි මේ Phemex කියන එකෙන් ගන්නෙත්. ඊට වැඩිය තඹ සතයක්වත් වැඩිපුර ගන්නෙ නැහැ. ඒ exchange price එකම තමයි ගන්නෙ. නමුත් ඔයාලට මේකෙදි සතියක කාලයක් free හම්බ වෙනවා. ඉතින් අපි මෙතන නැවතත් මේක refresh කරගමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ADA කියන coin එක sell වෙලා USDT වලට convert වෙලා තියෙනවා. ඊට පස්සේ අපි දැන් contract trading තමයි කරන්න යන්නේ. contract trading කරන්න contract account කියන එක උඩ මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් දැන් USDT වලින් තියෙන නිසා මෙතන USD trade account කියලා තියෙනවා. ඊට එහා පැත්තෙන් තියෙනවා transfer in කියලා. මේ transfer in කියන එකට මේ විදිහට click කරගෙන මෙතන from කියන එක wallet එක අපි USDT කියන එක select කරනවා. select කරලා ඉවර වෙලා මෙතන all කියන එක ලබා දෙනවා. all කියන එක දුන්නාට පස්සේ අපේ spot එකේ තියෙන සියලුම USDT ටික මෙතනට එනවා. ඊට පස්සේ get quotation කියන එක උඩ මේ විදිහට click කරලා ඔයාට confirm කරන්න එනවා මේක confirm කරන්න. confirm කරාට පස්සේ ඔයාට බලන්න පුළුවන් මගේ spot එකේ තිබ්බ balance එක කෙලින්ම contract account එකට ගිහිල්ලා තිනවා. ඉතින් මම කලින් කිව්වාගේ Binance එකේ නම් future trading කියන එකට තමයි යන්නේ. ඉතින් මේක contract account කියලා තමයි මේගොල්ලෝ නම වෙනස් කරලා තියෙන්නේ. right අපි බලමු කොහොමද contract account එකට යන්නේ කියලා. මෙතන product කියන එකේ contract trading කියන එකට අපි යන්න ඕනි. ඊට පස්සේ ඔයා මෙතන කැමති coin එක select කරගන්න ඕනේ. ඔයා contract trading කරන coin එක select market කියන එකට ගිහිල්ලා මම මෙතන Ethereum coin එක තමයි contract කරන්නේ. ඊට පස්සේ ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන් available balance එක $207ක් තියෙනවා. ඉතින් ඔයාට මෙන්න මේ විදිහට මේක සම්පූර්ණයෙන්ම ඇදලා ඉවර වෙලා ඔයාට පුළුවන් මේකේ contract trading කරන්න. එතකොට හොඳට මතක තියාගන්න මෙතන leverage එක ඔයාට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් leverage එක වැඩි කරන්න risk එක වැඩි. ඉතින් ඒක නිසා ඔයා මෙතන 100ට මේ 3x වගේ ගන්නවා නම් හොඳයි. ඉතින් 3x වගේ අරගෙන ඉවරලා ඔයාට පුළුවන් මේ $207 මෙතනදී trade කරන්න contract trading වලදී. ඉතින් contract trading එක කරන්න ඔයාට මෙතන buy සහ sell කියලා option දෙකක් තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මෙතන buy trading එකක් ගන්න කියලා. buy trading කියන්නේ මේ coin එක Ethereum coin එක up වෙනවා කියන එක තමයි ඔයා මෙතනදී ගන්නෙ. sell short කියන්නේ Ethereum coin එක down වෙනකොට ඔයා profit එක ගන්නවා කියන එක. ඉතින් මම මෙතනදී ගන්නේ sell order එකක් දෙන්නේ Ethereum coin එක down වෙනවා කියලා. ඉතින් මම මෙතන limit market කියලා තියෙනවා මෙතනත්. ඉතින් මම මේ market කියන එකට ගිහිල්ලා තමයි දෙන්නේ. ඉතින් market කියන එකට ගිහිල්ලා මේ විදිහට මේක 100% අදිනවා. මගේ සම්පූර්ණ USD 207ම මම මෙතනදී market එකට දානවා. දාලා ඉවර වෙලා මම මෙතන sell short කියන එක ලබා දෙනවා. ඊට පස්සේ මගේ order එක confirm කරන්න යනවා. මම order එක confirm කරනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතනදී profit එක පෙන්නනවා. ඒ වගේම ඔයාලට මෙතන entry price එක පෙන්වනවා 3192 ඉතින් මේ ඉරක් වගේ පෙන්වන්නේ මම order එක sell කරපු තැන. ඉතින් දැන් මම මෙතන sell order එකක් දීපු නිසා Ethereum එක down වුණාට පස්සේ තමයි මට profit එකක් එන්නේ. ඉතින් මෙතන ඒක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් නම් loss එකක් යන්නේ. ඉතින් අපිට මේ විදියට මේකේ buy එක දීලා buy එක දින එකෙන් අදහස් කරන්නේ Ethereum එක up වෙනකොට අපිට profit එකක් එනවා කියන එක. sell කියන එක දුන්නොත් එන්නේ Ethereum down වෙනකොට අපිට profit එකක් එනවා කියන එක. ඉතින් මේක සුවිශේෂී දෙයක්. ඉතින් මේකෙදි ඔයාලට පුළුවන් ලොකුවට මුදලක් උපයා ගන්න. ඉතින් මේක හරි කල්පනාවෙන් කරන්න ඕනේ. මේක risk එකක් තියෙනවා මෙතනදී. ඉතින් මෙතනදී ඔයාලට market එක ගැන හොඳට analyze කරලා ඔයාලට පුළුවන් මෙතන හොඳ order එකක් දාන්න. ඉතින් ඉදිරියේදී මම මේ Phemex market analyze කරන ඔයාලට අනිවාර්යයෙන්ම කියලා දෙනවා. ඉතින් ඔයාලට මෙතනදී ඔයාලට profit එකක් ආවොත් ඔයාලට ඇති කියලා හිතුනොත් ඔයාලට මේක sell කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක sell කරගන්නේ කියලා. බොහොම පහසුවෙන් මෙතන market කියන එක උඩ click කරගන්න තියෙන්නේ. market කියන එක උඩ click කරලා මෙතන confirm කියන එක දෙන්න. එතකොට order එක cancel වෙලා යනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාට ඔයාගේ contract trading එක කරගන්න පුළුවන්කම ලැබෙන්නේ.
ඉතින් මෙන්න මේ විදිහට තමයි Phemex එකේ වැඩ කටයුතු කරගෙන යන්නේ. ඉතින් ඔයාලා මොකක් හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මතක් කරලා ඔයාගේ ප්‍රී වෙල්කම් $100 බෝනස් එක ගන්න පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක් එක. දැම්ම මේ ලින්ක් එකකින් ගිහිල්ලා Phemex වලට රෙජිස්ටර් වෙන්න. ඉතින් ඉදිරියට අපේ Phemex එකෙන් කොහොමද සල්ලි හොයන්නේ කියලා Amila Bro YouTube channel එක සූදානම්ින් ඉන්නවා. ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්න. ඉතින් තාමත් Amila Bro YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් මං ගිහිල්ලා නම් ඔයාලා සියලු දෙනාටම සුබම සුබ දවසක්.